තමන්ගේ වෘත්තියට ආදරය. ඒක ගැන හොයනවා. ඒක ඇතුලේ ජීවත් වෙනවා. ඒ ඇයි? මේ ඉලක්කවලට හදවතින්ම පෙම් බඳින මිනිස්සු. ආදරේ. ඌ ඒ රස්සාව දෙකට දැම්මේ නෑ. දෙකේ කොළට දාලා කතා කරා. වැළඳගත්ත ඉපදෙනකොට නැති බැරි කම ගොඩක් කෙලව ගත්ත හැම තැනකම තිබ්බ උඩින් නම මගේ කොපි කරේ නෑ කවුරුත් උඹ වෙන්නේ නෑ මම සම කරන්න පිස්සුද උඹලට මාව. ඇයි ඇයි උඹ වෙන්නේ මම සම කරන්න පිස්සුද උඹලට මාව. හැමෝම කරන්නේ රංගපෑම කවස්. තමන්ගේ වෘත්තියට ආදරේ. ඒක ගැන හොයනවා. ඒක ඇතුලේ ජීවත් වෙනවා. ඒ ඇයි? මේ ඉලක්කවලට හදවතින්ම පෙම් බඳින මිනිස්සු. ආදරේ. ඌ ඒ රස්සාව දෙකට දැම්මේ නෑ. දෙකේ කොළට දාලා කතා කරා. වැළඳගත්ත ඉපදෙනකොට නැති බැරි කම ගොඩක් කෙලව ගත්ත හැම තැනකම තිබ්බ උඩින් නම මගේ කොපි කරේ නෑ කවුරුත් උඹ වෙන්නේ නෑ මම සම කරන්න පිස්සුද උඹලට මාව. ඇයි ඇයි උඹ වෙන්නේ මම සම කරන්න පිස්සුද උඹලට මාව. හැමෝම කරන්නේ රංගපෑම කවස්. තමන්ගේ වෘත්තියට ආදරේ. ඒක ගැන හොයනවා. ඒක ඇතුලේ ජීවත් වෙනවා. ඒ ඇයි? මේ ඉලක්කවලට හදවතින්ම පෙම් බඳින මිනිස්සු. ආදරේ. ඌ ඒ රස්සාව දෙකට දැම්මේ නෑ. දෙකේ කොළට දාලා කතා කරා. වැළඳගත්ත ඉපදෙනකොට නැති බැරි කම ගොඩක් කෙලව ගත්ත හැම තැනකම තිබ්බ උඩින් නම මගේ කොපි කරේ නෑ කවුරුත් උඹ වෙන්නේ නෑ මම සම කරන්න පිස්සුද උඹලට මාව. ඇයි ඇයි උඹ වෙන්නේ මම සම කරන්න පිස්සුද උඹලට මාව. හැමෝම කරන්නේ රංගපෑම කවස්. තමන්ගේ වෘත්තියට ආදරේ. ඒක ගැන හොයනවා. ඒක ඇතුලේ ජීවත් වෙනවා. ඒ ඇයි? මේ ඉලක්කවලට හදවතින්ම පෙම් බඳින මිනිස්සු. ආදරේ. ඌ ඒ රස්සාව දෙකට දැම්මේ නෑ. දෙකේ කොළට දාලා කතා කරා. වැළඳගත්ත.